शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं द्वितीयंपि गच्छामि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तिसरणगमनं सम्पूर्णं पानातिपाता वैरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वैरमणि सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वैरमणि सिक्खापदं समादयामि मुसावादा वैरमणि सिक्खापदं समादयामि सुरामेव मज्जपमा दट्ठाना वैरमणि सिक्खापदं समादयामि तिसरणेन सद्दिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कृत्वा අපමාදේන සම්පාදේත සදාවන්ත තුන්තුනි මීට දින 8කට වන්දනාව අභාවයටපත් වූ ජයදේව ඇතුළත් නිවැරදි මහත්මයාට පුණ්‍යානුමෝදනා සිදු කිරීම සඳහා මේ මහත්මිය දියණිය ඒ වගේම කොළඹ ශාඛා විද්‍යාලයේ 85 කණ්ඩායමේ බෞද්ධ කමිටුවේ ප්‍රධාන කමිටුවේ මේ පින්වත් පිරිස ඒක රාශී වෙලා අද දවසේ මහා සංඝ රත්නයේ පරිහරණය දෙසා වැසිකිලි පූජාවක් නැත්නම් වච්චකුටි පූජාවක් හැටියට ඒ සඳහා අවශ්‍ය කරන උපකරණ මහා සංඝ රත්නයේ පූජා කරලා ඒ පින් අනුමෝදන් කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. පින්තුනි බුදුරජාණන් වහන්සේ प्रधान पुण्य क्रियावन पुनः देशना कला दानमय पुण्य क्रियाव शीलमय पुण्य क्रियाव भावनामय पुण्य क्रियाव किए ඒ දානයක් පින්නතුනේ ආමිෂ දාන ධර්ම දාන අබේ දාන කියලා තවත් කොටස් තුනකට බෙදලා වෙන් කළා. එතකොට මේ වැසිකිලි පූජාවත් ආමිෂ දානයන්ට අයිති වෙනවා. විවිධ පුණ්‍ය ක්‍රියාවන්ගෙන් එක පුණ්‍ය ක්‍රියාවකට අයිති වෙනවා. ඒ වගේම පින්තුනේ අට කතාවල් වල පැහැදිලි කරනවා අට මහ කුසල් කියලා පින්කම් 8ක් පිළිබඳ. අන්නේ පින්කම් 8න් එක පුණ්‍ය ක්‍රියාවක් තමයි මේ වැසිකිලි සකස් කරලා පූජා කිරීම නැත්නම් ඒ සඳහා අවශ්‍ය කරන පහසුකම් සැලසීම. ඒකෝඩේ කෙසේ නමුත් පින්තුනේ බොහෝ ආනිසංසගෙන දෙන පින් රැස් වෙන උදාාර පුණ්‍ය ක්‍රියාවක් තමයි මේ මහා සංඝ රත්නයේ පරිහරණය උදෙසා වැසිකිලි සකස් කළ පූජා කිරීම ඒ සඳහා අවශ්‍ය කරන උපකරණ පහසුකම් සලසා දීම. අද දවසේ මේ පින්තුනේ උදාාර පුණ්‍ය ක්‍රියාව සිදු කරන්නේ සත්පුරුෂ ඒ වගේම කළගුණ දන්නා අය හැටියට. බුදුරජාණන් වහන්සේ දේශනා කළා කතඤ්ඤුතා කතවේදී පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින් කියලා. මහණෙනි මේ ලෝකේ කළගුණ දන්න අය කළගුණ සලකන අය දුර්ලභයි කියලා දේශනා කරා. ඒ කියන්නේ පින්තුනි ලෝකයේ අද විතරක් නෙමෙයි එදත් එහෙමයි. සමාජයේ කවුරු හරි කෙනෙක් Tamanට පුංචි හරි උපකාරයක් කළා නම් ඒක මතක තියාගෙන ඉන්න අය නැවත ඒ වෙනුවෙන් ප්‍රතිඋපකාර දක්වන අය ඉතාමත් දුර්ලභයි කියලා දේශනා කළා. ඉතින් අද දවසේ මෙයා ඉෂ්ට සිද්ධ කරන්නේ අන්නේ දුර්ලභ වටිනා සත්පුරුෂ පුණ්‍ය ක්‍රියාව. මේ පින්තුන් කවුරුත් දන්නවා ජයදේව ඇතුළත් මුදලි උපාසක මහත්මයා. ඒ මහත්මයා කියනට වඩා උපාසක කියන වචනේ ගොඩක් ගැලපෙනවා. මොකද බොහොම ශ්‍රද්ධාවෙන් අවබෝධයෙන් යුක්තව තිරුවන් සරණ ගිය වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම තුනුරුවන් ඇසුරු කරපු තුනුරුවන් උපාසනය කරපු කෙනෙක් තමයි ජයදේව ඇතුළත් මුදලි පියාණන්. උපාසක කියන වචනේ අර්ථය තමයි පින්තුනි තුනුරුවන් උපාසනය කරනවා ඇසුරු කරනවා
ආදර්ශයට ගන්නවා කියන්නේ. ඉතින් ජයදේව ඇතුළත් මුදලි පියාණන් ජීවිතේ ඊටමත් තමන්ගේ පෞද්ගලික ජීවිතේ ලෞකික ජීවිතයත් ඒ වගේම පින්තුනේ තමන්ගේ සමාජගත ජීවිතයත් ආගමික ජීවිතයත් කියන මේ සියල්ල තමන්ගේ අවබෝධයේ ප්‍රමාණයට සාර්ථක කරගත්තා. හොඳ තාත්තා කෙනෙක් හැටියට, හොඳ ස්වාමියෙක් හැටියට, ඒ වගේම හොඳ රටවැසියෙක් හැටියට, ගුණගරුක මිනිසෙක් හැටියට, ශ්‍රද්ධාවන්ත උපාසක මහත්මියක් හැටියට ඒ ජීවිතේ ගත කළා. මේ පින්තුන් කවුරුත් දන්නවා දීර්ඝ කරුණු කිව්වා. එතුමාගේ ජීවිතය තුළ තිබුණේ වැටහීම, ඒ වගේම පින්තුනේ ධර්මයේ දැනුම, ඒවා යම් ප්‍රමාණයකට හරි අවබෝධ කරගත්තු එක නිරන්තරයෙන් මේ කවුරුත් දැකලා තියෙනවා. මොන හේතුවක් නිසාවත් තරහ ගන්නවා, අමනාපෙන් ඉන්නවා, නුරුස්නා කමින් ඉන්නවා අපි කවදාවත් දැකලා නැහැ. මොන දෙයක් වුණත් hina වෙන එක තමයි සිද්ධ කරන්නේ. hina වෙලා බොහොම සතුටින් බාර ගන්නවා. ඒ වගේම මහා සංඝ රත්නයේට පිළිබඳව ඇත්තට මේක තාත්තා කෙනෙක් වගේ ගෞරවයත් එක්ක ලොකු කරුණාවක් තිබුණා, මෛත්‍රියක් තිබුණා. උන්වහන්සේලාට සිව්පසයෙන් උපස්ථාන කිරීම පමණක් නෙමෙයි දැනුමෙන් පෝෂණය කරන්න ඕනේ. ඒ අදහස නිරන්තරයෙන් හිතේ තිබුණා. ඒ නිසා උපාසික පිරිසට ධර්මපත්‍රිකා හැම පොය දවසේම බෙදලා දෙන ගමන් පළවෙනි ඉම්ම ගෙනල්ලා අපිට පිළිගන්නලා මේක බෙදන්න සුදුසුයි. කවදාවත් එහෙම අත්නොමතික වැඩ කරේ නැහැ. විමසන්නේ නැතුව හොයන්නේ නැතුව කිසි දෙයක් කරේ නැහැ. මේ ධර්මපත්‍රිකා කවදාවත් අධර්මානුකූලව නෙමෙයි මම බලලා ගියේ හැමදාම එකක් දීලා හොඳද කියලා අහලා තමයි කට්ටියට බෙදන්නේ. ඒකවල පිනුතුනේ මේ විදිහට ජීවිතේ හැම පැත්තෙම හදාගත්ත කෙනෙක්. ඒ වගේම පිනුතුනේ සීලාදී ගුණධර්මත් දියුණු කළා විතරක් නෙමෙයි හැමතිස්සෙම උත්සාහ කළා පින්කම් සිද්ධ කරන්න. ඒ වගේම අනිත් අයවත් ඒවට යොමු කරගත්ත සම්බන්ධ කරගත්තා. ඊට අවුරුදු 6කට 7කට කලින් දවසක් කතා කරලා අපි මේ ධර්ම දේශනා කරනකොට අවශ්‍ය කරන මයික්‍රොෆෝනේ තරමක් දුර වෙලා තිබිලා කියන්නෙත් නැතුව මට කතා කරලා ඒකට සම්බන්ධ කරලා කිනේ ඒ අවශ්‍ය කරන ඒ උපකරණ ගැන පූජා කළා. සමහරට ඒවා මම දන්නෙත් නැතුව ඇති. ඊළඟට පින්තුනේ ආයෙත් දවසක තවත් තේසක් එකතු වෙලා රෝදපුටු 4ක් මට මතක හැටියට ජෛතුන් යෝගාශ්‍රමයට ගෙනලා පූජා කළා. මේවා මහා සංඝ රත්නයේ පරිහරණයටත් ඒ වගේම කාට හරි අවශ්‍යතාවයක් වුණොත් ආය ඒවා එයාට පරිත්‍යාග කරන්න. ආය කවදාවත් ඇහෙන්නේ ඒවා දුන්නාද තියෙනවද? ඒ එතුමා පූජා කළා පරිත්‍යාග කළා. ඉතින් මේ වෙනකොට මම හිතන්නේ විශාල පිරිසක් ඒවා අපෝ ගොඩක් මෙහෙට ආවෙත් නේ. කෙනෙකුට දුන්නාම එයා එතනින් ඉවරුනහම තව මේ මාසලන් ගෙනින් කිනෝ දෙනු දිලා අපෝ එහෙම දීලා තියෙනවා. ඉතින් කොහොම නමුත් පිළිතුරු එතුමාගේ අරමුණ ඉෂ්ට වෙලා තියෙන ගිලන් උපස්ථානේ අනිත් අය කෙරෙහි තිබිච්ච කරුණාවමයි. ඉතින් මහා විශාල ධනයක් හිතේ නැති වුණත් ශ්‍රද්ධාව කියන ධනෙන්, ත්‍යාග කියන ධනෙන් පරිපූර්ණ හිටියා. ඉතින් අනේ නිසා තමයි මේ වගේ පින්කම් කරන්න පුළුවන්කම ලැබුණේ. ඒ සීල් සමාදන් වුණාමත් භාවනා වැඩසටහනට ආවත් නිශ්ශබ්දව තමන්ගේ කාර්ය සිද්ධ කරගෙන ඉන්න එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් අනේ නිසා එතුමා ජීවිතේ මිය යන බව, මැරෙන බව හොඳට දැනගෙන ජීවත් වුණා. ඒ වගේම ධර්මයේ තියෙන කතා කරන්න, ඒ වගේම වාද විවාද කරන්න නෙමෙයි, ප්‍රගුණ කරන්න, ඒක අවබෝධ කරගන්න කියන හොඳට දැනගෙන තමයි ඒ ජීවිතය ගත කරේ, ජීවිතේ පැවැත්වුවේ. ඉතින් අන්න ඒ නිසා පිළිතුරෙන් කල්පනා කරනකොට එතුමා හොඳ ජීවිතයක් ගත කළා, වටිනා ජීවිතයක් ගත කළා. මහා සංඝ රත්නයේ අදිත් ස්වාමීන් වහන්සේ වගේ අපිට දුර්ගතනින් කතා කළා. ඉංග්‍රීසි වචන කීපයක් හරි කියනවා ඉගෙන ගන්න කියලා. එහෙම තමයි හැමතිස්සෙම කියන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන්න, ඉංග්‍රීසියෙන් අහනකොට ඉංග්‍රීසියෙන් උත්තර දෙන්න කියලා. මේ කරුණාවෙන් ඒ දැනුම ඇති කරලා දෙන්න ඕන නිසා. ඉතින් අන්න ඒ නිසා පිළිතුරු මේ වගේ ගුණබර පියාණන් කෙනෙක් ඇත්තටම අපි මේ වගේ පින් අනුමෝදන් නොකළා. එතුමාගේ සංසාර ජීවිතයට අවශ්‍ය කරන පින් දහම් කුසල් එතුමා දියුණු කරගත්තා. නමුත් අද අපි කවුරුත් ධර්මයේ දන්න අය හැටියට ඒ වගේම යම් ප්‍රමාණයකට හරි අපිට ධර්ම වටහා ගන්න නුවණක් තියෙන අය හැටියට අපි දන්නවා කෙනෙක් පින්තුනේ අරගෙන යන්නේ විපාක දෙන්නේ යා කරන කර්ම ටික. තව කෙනෙක් රැස් කරන කර්ම තව කෙනෙකුට විපාක දෙන්නේ නෑ. ඒක අපි දන්නවා. ඒතකොට මේ පින් අනුමෝදන් කිරීම ඒ වගේ චාරිත්‍ර ධර්මයක්. හොඳ සත්පුරුෂ චාරිත්‍ර ධර්මයක්. අපි දන්නවා දැන් හිතන්න බුදුහාමුදුරු දේශනා කරන අර අජිතාම්පදා උපමා මතක් කරලා කවුරු හරි කෙනෙක් වතුර යට තල තෙල් හරි ඉතෙල් හරි කලයක් අරන් ගිහලා බින්දොත් එහෙම ඒක උඩට පාවෙනවා. ඒක යට යන්නේ.
කුසල් කරපු කෙනාට අන්න ඒ වගේ තමයි අනිත් අය මොන විදිහේ දේවල් කළත් කිව්වත් එයාට ඒ කුසල විපාකෙ ලැබෙනවා. ඒ වගේම තමයි පින්නතුනි කවුරු හරි කෙනෙක් වතුරකට ජලාශයකට ගලක් අතෑරලා අනිත් අය කොච්චර නෑ දැය හිතවත් අය පිරිස කොච්චර එක තුල ප්‍රාර්ථනා කළත් මේකට පාවෙන්නේ කියලා ඒක පාවෙන්නේ නෑ යට යනවා. අන්න ඒ වගේ තමයි පස්පව් දසකුසල් කරපු කෙනෙක් දුගතිය පුදුනහම යාගේ සහලේ නෑයි කොච්චර එක තුල පින්කම් කළත් යට සතර අපායෙන් මිදෙන්න පුළුවන් කමක් නෑ. ඉතින් එහෙමනම් පින්නතුනි මේවා ප්‍රඥාවෙන් නුවණින් තේරුම් ගන්න ඕනේ බුදුහාමුදුරුවෝ දේශනා කළේ අපිට තමන්ට තියෙන පිහිට තමන්ට තියෙන ආරක්ෂාව තමන්ම. ඒක අම්මා තාත්තට කරලා දෙන්නත් බෑ, සහෝදරයන්ට ඥාතීන්ට කරලා දෙන්නත් බෑ, වෙන කෙනෙකුට කරලා දෙන්නත් බෑ. ඉතින් පුරාණ ඉඳලා පින්නතුනේ මහතෙරුන් වහන්සේලා මේ ක්‍රමවේදය. දැන් ඇත්තටම අපි මේ කෙනෙක් මරුණාම පාන්ස්කෝලයක් දෙන එක සම්ප්‍රදායක්, චාරිත්‍රයක්. 7 දවසින් 3 මාසින් පින්කමක් කරන එක ඒක හොඳ චාරිත්‍ර ධර්මයක්. බුදුහාමුදුරු ධර්මාන කාලේ පින්නතුනේ අපිට කිසිම සූත්‍ර දේශනාවක හමු වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ධර්මාන කාලෙදී කාටවත් මේ පාන්ස්කූල දුන්නු එකක් ඒ වගේම මීඩියාවේ සීකලා පින් අනුමෝදන් කිරීම පිළිබඳව අපිට අහන්න ලැබෙනවා. මේව මතක් කරන්නේ මේ පිළිබඳව කරුණු තේරුම් ගන්න නිසා සම්ප්‍රදාය නැත්නම් චාරිත්‍ර ඈලුවට ලක් කරනවා නෙමෙයි. ඉතින් අන්න ඒ නිසා පිළිතුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ධර්මයට අනුකූලව පසුකාලීන මහතෙරුන් වහන්සේලා දැන් මිනිස්සුන්ගෙන් දැන් හිතන්න මෙහෙම දෙයක් පනවගෙන තිබිච්ච එකේ තියෙන වටිනාකම තමයි දැන් ජීවත් වෙලා ඉන්න අය කරපු දෝපකාරක් අමතක කරන මිනිස්සු ඉන්න ලෝකේ මිය ගිය අයව කොහොමද සිහිපත් කරන්නේ. ඉතින් අන්න නිසා මේක ඒ පනවල තියෙන නිසා හරි අපි මෙහෙම එකක් කරන්න ඕනේ කියලා අදහසක් ඇති. මුගාක් අය කරන්නේ පින් රැස් කරගෙන අදාළයි. නමුත් ධර්මයේ ගැන තීරමක් නැති අය බය නිසා සිද්ධ කරනවා. දැන් ආසන්නම සිදුවීමක් පිළිතුරු මේ දවස් දෙකකට කලින් කෙනෙක් නැති වෙලා මේ ගිහිල්ලා මේ කිට්ටුපාත එයාගේ 7 දවසේ බණ තියෙන්නේ හෙට. එතකොට එයාම කිව්වා අද දානි දෙන්න ඕනේ කියලා. ඊට පස්සේ ආපහු සැරයක් කතා කරලා නෑ දැන් කියනවා දානි දීලා බණ කියන්න හොඳ නෑ. බණ කියලා දානි දෙන්න. ඒක කිසි සම්බන්ධතාවයක් නෑ. බණ කියන එකේ දානි දෙන එකේ කිසි සම්බන්ධතාවයක් නෑ. ඒක දින 7ෙම කරන්න ඕනේ කියලා නියමයක්වත් නෑ. ඉතින් ඒ පිළිතුරු ශ්‍රද්ධාවට වඩා ඒ කියන්නේ අපි මේ සම්ප්‍රදාය චාරිත්‍ර සංස්කෘතිය රකින්න ඕනේ ධර්මයත් එක්කමයි. ඒ දැනුමත් එක්කමයි. අවබෝධයත් එක්කම තමයි ඒක රැකගෙන යන්නේ. ඉතින් ඒ නිසා පිළිතුරු අපි මේ මගේ කාරණ මතක් කරේ මේ පිළිතුරුගේ හිත ඇතුලේ අර තියෙන කරුණාව මෛත්‍රිය. දැන් ඇත්තට මේ පින්කමින් ප්‍රධාන පින ලැබෙන්නේ මේකට එකතු වෙච්ච උපකාර කරපු සම්බන්ධ වෙච්ච ඒ වගේම දැකලා හරි අහලා හරි කවුරුයි සතුටු වුණා. දැන් හිතන්න හැමෝටම සමහරට උවමනාව තිබුණත් දායක වෙන්න බැරි වෙනවා. සල්ලි නැති වෙනවා, අවශ්‍යතාව තියෙන නිසා. නමුත් මේ කරන පින දැකලා ඒක සාදු කියලා අනුමෝදන් වෙනවා. සතුටු වෙනවා. මට බැරි වුණත් තව කෙනෙක් කරනවා. එතකොට ඒකත් පින්නුතුන් යාට මහා ආනිසංස කියන දෙන මහා පින් රැස් වෙන ඒ පිනේ ආනිසංසයටත් ලබන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා පින්නුතුන් අද දවසේ මේ පින්නුතුන් එකතු වෙලා ඒ වගේ සත්පුරුෂ වටිනා ගුණගරුක පුණ්‍ය ක්‍රියාව සිද්ධ කළා. ඒ වගේම ජයදේව ඇතුළත් මුදින් මහත්මයා නිහඬව අපි හැම දිනාටම පාඩමක් කියලා දුන්න ජීවිතේ සිහි මුලාවටපත් වෙන්නේ නැතුව මරණයටපත් වෙන්න නම් සිහි මුලා නොවි මරණයටපත් වෙන්න නම් තමන් මොනවද කරන්න ඕනේ. ඒකට ශ්‍රද්ධාව ඇති කරගත්තා වගේම සීලයක් දියුණු කළා. ඒ වගේම පින්තුනි භාවනාව දියුණු කළා ප්‍රමාණ දැන් කොයි වෙලාවකවත් එතුමයි දැනුම අවබෝධය තමන්ගේ තියෙන හැකියාවන් පෙන්වන්න ගියේ නිහඬව තමන්ගේ කටයුතු කරගෙන හිටියා. හැබැයි හොඳ වැටහීමක් තිබුණා. ඒ වගේම හොඳ අවබෝධයක් තිබුණා. ඒ නිසා එතුමා මේ වන විට තමන්ට අවශ්‍ය කරන සුගතිය කරා ගමන් කරලා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ නිසා මේ පින්තුණු සත්පුරුෂයා හැටියට දැන් මේ දියණිය ස්වාමි දියණිය තමන්ට ඒ තාත්තගෙන් වෙච්ච ස්වාමියාගෙන් වෙච්ච සේවය අප්‍රමාණයි. මේ අනිත් තමන්ගේ හිතවතුන් ඒ විශාඛා විද්‍යාලයේ 85 කණ්ඩායමේ බෞද්ධ කමිටුවේ ප්‍රධාන කමිටුවේයි එතුමා ඇසුරු කරලා ඇති දැකලා ඇති අවවාදන් ශාසන ආලා ඇති. ඒ නිසා ඒව මතක් වෙන නිසා තමයි මේ මොනවා හරි අපි උපකාරයක් කරන්න ඕනේ කියලා අද මේ පින්කම සිද්ධ කරන්නේ. ඒ නිසා අපිට අඩුවක් නැතුව සතුටු වෙන්න පුළුවන් පුණ්‍ය ක්‍රියාවක් ඒ තාත්තා වෙනුවෙන් සිද්ධ කළා කියලා. ඒ වගේම සංසාරේ අපිට බොහෝ කල් හිත වැඩ සැප යහපත පිණිස පවතින පුණ්‍ය ක්‍රියාවක් මේ අවස්ථාවේදී අපිට සිද්ධ කරගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් අනේ නිසා අපිට කියලා දීපු පාඩම තුරුවන්ගේ ශ්‍රද්ධාව ඇති කරගත්තා වගේම නිරන්තරයෙන් පන්සිල් ආරක්ෂා කළා. පොහොය 8 සිල් දස සිල් ආරක්ෂා කළා. ඒ වගේම ශක්තිය හැටියට 100න් ජීවත් වුණා. ඒ වගේම පින්තුනේ
නිරන්තරයෙන් අනිත්‍ය කියන එක මෙනෙහි කරනවා. ඒක පිළිතුරේ අපිට හැම වෙලාවෙම සැනසෙල්ලේ ඉන්න, සතුටේ ඉන්න, අනාගත ප්‍රාර්ථනා ඇති කරගන්නෙත් නැතුව, අතීතය ගැන ශෝක කරන්නෙත් නැතුව මේ වර්තමාන මොහොත තුල කොහොමද සැනසෙල්ලේ ඉන්නේ කියලා දකින්න දැනගන්න ඒ අනිත්‍ය භාවනාව ඉතාමත් වටිනවා. එතකොට ඒ කාලයක් පුරුදු කරනකොට අපිට මේ හැම දෙයක් තුලම තියෙන සියල්ල තුල තියෙන අනිත්‍යතාවය ප්‍රකට වෙනකොට අපිට අල්ලගන්න දෙයක්, ඇලුම් කරන දෙයක්, ආශා කරන දෙයක් නැති බව නුවණින් වටහා ගන්න. මේ පිළිතුරට ඕන තරම් පිළිතුරු සමාජයේ අත්දැකීම් තියෙනවා. මේ මරණය කියන ධර්මතාවය හමුවේ, ජරා මරණ කියන දෙක හමුවේ මේ ලෝකේ හැම කෙනෙක් මේකට යටත් අසරණයි. කාටවත් බේරෙන්න බෑ. කෝටි 100,000 ගානක ධනයක් තිබුණා. දැන් මේ පිළිගන්න පහුගිය දවස්වල සිල් සමාධි ජාලයේ සභාපතිතුමා අභාවයටපත් වුණා. ඒකට එතුමා ඊටම අප්‍රකට ජීවිතයක් ගත කළා. ඒ වගේ විශාල ධනයක් තිබුණා. හැබැයි හිතපු නැති වෙලාවක සියල්ලම හැර දාලා යන්න සිද්ධ වුණා. ඉතින් පිළිතුරේ හැම දෙයකින්ම අපිට තේන්නේ දැන් අපි මේවා කලින් දැක්කේ නැති වුණාට තේරුම් ගත්තේ නැති වුණාට කොයි වෙලාවෙ කොයි මොහොතේ අපිට ජීවත් වෙච්ච කාලය කියන්න පුළුවන් වුණාට ජීවත් වෙන්න තියෙන කාලය අපිට කොච්චරද කියලා කියන්න බෑ. අවුරුදු වලින්, මාස වලින්, සති වලින්, දවස් වලින්, පැය ගානකින්වත් කියන්න බෑ. විනාඩි ගානක්, තප්පර ගානකින්වත් කියන්න බෑ. බුදුහාමුදුරුවෝ දේශනා කළේ අපි මේ ඉහළට ගත්ත හුස්ම ටික ආය පහළට යනකම්වත් මේ ජීවිතේ පවතින කියලා අපිට විශ්වාසයක්. එතකොට තමන්ගේ කියලා තියෙන හැමදේම අතහැරලා යනකොට අපිට අස්වැසිල්ලක් තියෙන්නේ ජීවිතේ අපි මේ දාන සීල භාවනා කියන ත්‍රිවිධ පින්කම් සිද්ධ කරගත්තා නම්, කුසලයේ දියුණු කරගත්තා නම්, හිත හදාගත්තා නම් ඊට හිතන්න දැන් අපි මේ වගේ මරණාසන්න අවස්ථාවේදී මම ජීවිත කාලේ මෙච්චරක් හම්බ කරලා තියෙනවා කියලා සිහි කළාට, මට මෙච්චර දේපලක් තියෙනවා, යාන වාහන තියෙනවා කියලා සිහි කළාට අස්වැසිල්ලක් ලැබෙන්නේ. මොකද අපි දන්නවා ඒ ඔක්කොම දාලා යන්නේ. ඒ සියල්ල මේ ලෝකයේ තුල දාලා යන්නේ. හැබැයි කවුරු හරි කෙනෙක් මම ජීවිතේ පුළුවන් කාලේ පුළුවන් විදිහට දන් දුන්නා, සීලය පුරුදු කළා, භාවනා කළා, ධර්මඥානෙ දිනු කරගත්තා කියලා සිහි කරනකොට අන්‍යයට අස්වැසිල්ලක් ලැබෙනවා. මොකද එයා මේ ජීවිතේ මඟඵල ලබා ගත්තේ නැත්නම් එයා දන්නවා ඒ නිසා සුගතිය යන්න ඒක උපකාර වෙනවා. හැමදේම හැම කෙනාම නැති වුණත් මා රැස් කරගත්තු පින කුසලයේ මට තියෙනවා කියන ඒ අදහස ඇති වෙනකොට මහා අස්වැසිල්ලකින් තමයි යා ජීවිතයෙන් සමුගෙන යන්නේ. ඉතින් අන්න එවැනි කෙනෙක් පිළිතුරේ සුගතියටම තමයිපත් වෙන්නේ. ඉතින් අනේ නිසා අපි උත්සාහවන්ත වෙන්න උත්සාහ කරන්න ඕනේ. ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ පිළිතුරේ වර්තමාන කාලේ. මොකද ඕනම දෙයක් ප්‍රමාණයට වඩා සුලභ වෙනකොටත් ඒක ගොඩාක් සංකීර්ණ වෙනවා. පැටලිලි සාගතයි. මේ අපිට වැටහෙන විදිහට ධර්මයක් දැන් ටික ටික අර වැඩිපුරම අහන්න ලැබෙනකොට ප්‍රමාණයට වඩා නිදහස තියෙනකොට ඒ වගේ හරි සංකීර්ණ පැටලිලි සහගත දේවල් ලැබෙනවා. ඒ නිසා අපි හොඳ සිහියෙන් ධර්මානුකූලව ධර්මඥානෙ ඇති කරගෙනම බණ අහන්න, ඒ වගේම ධර්මයේ ප්‍රගුණ කරන්න උත්සාහ කරන්න ඕනේ. මේ පිළිතුර නැහුවා දන්නේ මේ ළඟදී දවස් කිහිපයකට කලින් සුපතිද්ද ස්වාමීන් වහන්සේ නම් උන්වහන්සේ කලින් හොඳට ධර්මය ගැන කතා කරපු කෙනෙක්. රහතන් වහන්සේ නැවත කාම ලෝකෙ උපදින්නේ නැහැ කියන අදහස කිව ධර්ම දේශනාව. දැන් ඒකෙන් උන්වහන්සේ විස්තර කළේ නැහැ කොහෙවත් උපදින්නේ නැහැ. කාම ලෝකෙ උපදින්නේ නැහැ කිව්වම අරූප ලෝකවල බ්‍රහ්ම ලෝකවල උපදිනවා කියන අදහසයි එතනින් ගම් වෙන්නේ. ඒ නිසා වැරදි වැටහීමක් ඇති වෙනවා. ඒ වගේම තමයි පිළිතුරේ සමහරවිට අපි සමහර දේශකයෝ මේ කවත් විවේචනය කිරීමක් නෙමෙයි මේ බුදුහාමුදුරගේ දේශනාව හැටියට අට කතාව ගන්න එක සම්පූර්ණ වැරදි. හොඳට මතක තියාගන්න අටුවාවල් කියලා කියන්නේ පසු කාලීන ඒවයි ගත යුක්තක් තියෙන නමුත් ඒක බුද්ධ දේශනාව හැටියට පිළිගන්න එක වැරදි. මොකද බුදුරජාණන් වහන්සේ කරපු දේශනාවක් ඒ විස්තර කිරීම තව කෙනෙකුට බුදු කෙනෙක් කරනකොට ඊට වඩා විස්තර කරන්න පුළුවන් කමක් නැහැ. ඒක හරි තාර්කිකයි. ඒක අපිට තේරුම් ගන්න පුළුවන් එකක්. මේ අටුවාවල තියෙන උන්වහන්සේලා මේක දැකපු හැටි කරපු විග්‍රහය. ඉතින් පහුගිය දවසක පින්නතුනේ මම ධර්මදේශනාවක් කළා මේ සෝවාන් ඵලයේ පිළිබඳව බෞද්ධ මාධ්‍යාලේ එක අම්ම කෙනෙක් අටුවාවේ මට මතක හැටියට පටිසම්භිදා මාර්ගයේ සම්මෝහ විනෝදිනී කියන අට කතාවේ තියෙනවා සෝතාපන්න කෙනෙක් කාම ලෝකෙ උපදින්නේ නෑ රූප අරූප ලෝකෙ උපදින්න පුළුවන් කියලා හත්වෙනි භවයට වඩා එක තැනක තියෙනවා. හැබැයි ඒ තියෙන්නේ අට කතාව. ඒ අම්මා ඒක මේ තමයි ග්‍රහණය කරගෙන ආයමට පණ්ඩයක් කියලා තිබ්බා. මම සූත්‍ර දේශනාවලින් කෝ රතන සූත්‍රයේ තියෙනවා නතේ භවං අට්ඨමං ආදියන්. සෝතාපන්න වෙච්ච කෙනෙක් අටවෙනි භවයකට යන්නේ නෑ. හතෙන් ඉවර. ආපෞසරයක් කොහොමවත් යන්නේ.
එතකොට අර සම්මෝහිතනි අට කතාවෙම තියෙනවා අර සක්‍ර දේවේන්ද්‍රයන් වගේ කාමී ගොඩක් ඇලි වාසය කරන ප්‍රමාදී පුද්ගලෙක් වුණා. මරණාසන්න මොහොතේදී හරිය රහත් වෙනවා මිසක් හත්වෙනි භවෙන අටවෙනි භවයකට යන්නේ නැහැ කියලා. හැබැයි ඒකෙම තව තැනක අර විදිහ කතාවක් තියෙනවා. එතකොට ඒ අම්මා තේරුම් ගන්නේ මට මතක් කරන කතා කරලා ආපහු වහන්සේක තේරුම් කරන්න මේ අටවෙනි භවයකට යන්න පුළුවන්. රූප අරූප වශයෙන් යන්න පුළුවන්. ඉතින් මම මේ මතක් කළේ කවද විචිනේ කිරීමක් නෙවෙයි. හොඳට මතක තියාගන්න අපි අර බුදුහාමුදුරන් මූලික දේශනාවම තමයි බුදු දේශනාවට පිළිගන්නේ. සූත්‍ර දේශනාව. අටුවාවල් හාමුදුරුන්ගේ විග්‍රහයන් ගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම අපි ධර්මයේ වැඩි තැනකින් අල්ලගෙන අපි මුලාවටපත් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ පින්නතුනේ දැන් අපි සමහර දේවල් කියනවා පින්නතුනේ දේශනාවක පුංචි අදහසක් තියෙනකින් සමස්තය ගැන කියන්නත් බෑ. මොකද සමහර සූත්‍ර දේශනාවල් තියෙන සමහර කාරණා දැන් බුද්ධයන් ත්‍රිපිටකය අපි ගුරු කරගන්නවා. ඒ වගේ ඒ ත්‍රිපිටක සම්පාදක මණ්ඩලයට විසඳ ගන්න බැරි වෙච්ච ඒවා තියෙනවා. ඒ වචන තියෙනවා හරියටම තේරුම් හොයාගන්න බැරි වෙච්ච ඒවා. එතකොට දැන් ඒ නිසා තමයි ඔබ කියවනකොට දැකලා ඇති අර යටින් සංකේත දාලා මේ දාලා තියෙනවා එක්ක මේක තායි මුද්‍රිත අකුරේ මේ විදිහට තියෙන්නේ. පැල්මඩු රජමහා විහාරේ කුස්කොළ පොතේ මෙහෙම තියෙන්නේ. චට්ට සංගායනාවේ මෙහෙම තියෙන්නේ. කියලා ඒ නිසා ඒ වචන කීපෙම යටින් දාගෙන මෙහෙම වෙන්න පුළුවන්. ඉතින් එක වචනයක් එක දෙයක් නිසා අපිට සමස්තය තේරුම් ගන්න බෑ. ඉතින් ඒකත් මම මතක් කළේ දැන් අර තව අදහසක් තියෙන මේ දිව්‍ය ලෝකේ තිරිසන් ලෝකෙකුත් තියෙනවා අපිට. දැන් මනුෂ්‍ය ලෝකයේ ආශ්‍රය කරගෙන තිරිසන් ලෝකයක් තියෙනවා. දිව්‍යමය තිරිසන් සත්‍යයන්. ඒක මම හිතන්නේ රාඨානාටි සූත්‍රයේ තියෙන අර බගලවතී කියන වචනයත් එක්ක එතන සත්ව කොටාශයක් ගන්න. හැබැයි ඒක සමහර විට ඒ දිව්‍යවරු ඒ ස්වરૂපෙම වගන්නව වෙන්න පුළුවන්. හැබැයි එතනින් අදහස් කරන්නේ නැහැ දිව්‍ය ලෝකවල තිරිසන් සත්තු ඉන්නවා. ඒක වෙන්න බෑ. වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා පිනුකින හරිය පරිස්සම් වෙන්න. මොකද අතුලත් මුදලි මහත්මයා හොඳට ඒවා මේ අර ගැටලු සහගතව කිසි දෙයක් අද ගොඩක් අය මේවා තර්ක කරනවා. විතර්ක ඇති කරගන්න. ඒ නිසා මම ඔබට ඒ කාරණා මතක් කළේ අද අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. කල්පනාවෙන් කටයුතු කරන්න ඕනේ. බුදුහාමුදුර දේශනා කළ හරි ගැළපෙන උපමාවට සර්පයෙක් අල්ල ගන්නවා වගේ මේ ධර්මය අල්ලගන්නේ. දැන් සර්පයෙක් අල්ලන කෙනා හරියටම ඔළුවෙන් අල්ලගත්තොත් තමයි ඒ ආරක්ෂිත. නැත්නම් හරි නැට්ටෙන් හරි අල්ලගත්තොත් මේ දෂ්ට කරන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි ධර්මයක් හරි තැනින් හරි විදිහට අල්ලගන්නේ. හැමතිස්සෙම බුදුහාමුදුර ගැන විශ්වාසය තියන්න ශ්‍රද්ධාව තියාගන්න. බුදුරජාණන් වහන්සේ ශාස්ත්‍රඥ වහන්සේ උන්වහන්සේ ශ්‍රාවකයන්ට දේශනා කළ සංගවාගත්තු ගුරු මුස්ටි කිසිවක් නැහැ. අවශ්‍ය හැමදේම දේශනා කළා. එහෙනම් අපිට ඒක ආපහු විග්‍රහ කරන්න අවශ්‍ය නැහැ. ඒක තව සවිස්තරාත්මක කියන්න අවශ්‍ය නැහැ. අපි තියෙනදී පිළිපදින කරුණු එක්ක රැස් කිරීම, පඬිතකම, උගත්කම ඇති කරගන්නවට වඩා ධර්මයේ තුල වටින්නේ පිළිතුරු අපි ගන්නදී අවශ්‍යදී ප්‍රගුණ කරගන්න. පුළුවන් විදිහට ටික ටික හරි ප්‍රගුණ කරගන්න. ඉතින් අනේ නිසා මේ පිළිතුරු යමක් තේරුම් ගන්න පුළුවන්කම තියෙන වටහිමක් තියෙනවා. ඉතින් ඇතුළත් මුදලි පියාණන් ඒවා ගැන හරිය මධ්‍යස්ත ධර්මය ගැන කතා කරන බොහෝ මධ්‍යස්ත දැන් කාටවත් දොස් කිව්වේ නැහැ. කවවත් විචනය කළේ නැහැ. hina වෙලා ඒවා සාමාන්‍ය දේවල් හැටියට දැක්ක. තමන්ගේ ධර්මයේ පිළිබඳ පිරිසිදු වැටහීමක් තමන් ඇති කරගෙන ජීවත් වෙන නිසා ඒ ගැන මේ පිළිබඳ සැලකිලිමත් වන හැටියට කරුණාවෙන් මෛත්‍රී විත්ව සිහිපත් කරනවා. ඉතින් අද දවසේ බොහොම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුක්ත මහා සංඝරත්නයට මේ අටමහා කුසල් වලට අයිති වෙන ඒ පින්කමක් සිදු කළා. මෙසිකිලි පහසුකම් සැපීමක් හැටියට මේ සෑම ආකාරයෙන්ම අපි රැස් කරගත් මේ උදාන පින. ඒ වගේම ඇතුළත් මුදලි පියාණන්, ඒ ස්වාමී දීනි, දරුවන්, විශාඛා විද්‍යාලයේ අසෝභා කණ්ඩායමේ බෞද්ධ කමිටුව, ප්‍රධාන කමිටුව, ඒ හැම දිනම රැස් කරගත්තු සෑම පිනක්ම මීට දින 8කට පමණ පෙර ආතුව අභාවයටපත් වූ ජයදේව ඇතුළත් මුදලි උපාසක මහත්මයාට අනුමෝදන් වේවා. පින් අවශ්‍ය නම් පින් ගන්න පුළුවන් නම් මේ පින් ලබා ගනිත්වා නිවනට උපකාරයක් වේවා කියන දාස ඇති කරගෙන ඉදම් මේ ඥාතිනම් හුතු කිවි පැන්වක් කරලා පින් ගන්න. පැන්වලන අවශ්‍යයි අනිත් එක ගන්න. Yang kau dami Hinang hotu sukita hantunyate Damena hinang hotu sukita hantunyate Ikawa vivahapura paripurti sadaram eva meva ito dinnam tetanam pagapati unnani udakam vakkam
විරස් කරගත්තේ පින්කම් දෙවියන්ට අනුමෝදන් වේවා. දෙවියන් සංසාරික නිදහසිය නිවන් දකිත්වා කියලා සාදු. අපි හැම දිනකටම නිරාපින නිරෝ යහපත ප්‍රසුයති අමා මානව පිණිස උපකාර වේවා ප්‍රාර්ථනා. මේ ක්‍රියාව සිදු කරද ජයදේව රත්නදෙලි ඒ දේනියන් ඒ වගේම දියණිය විශාඛා විද්‍යාලයේ 85 කණ්ඩායමේ බෞද්ධ කමිටුවේ ප්‍රධාන කමිටුවේ මේ පින්ගමන සම්බන්ධයෙන් කී පවුල සෑම සියලු දෙනාට තුනුරුවන්ගේ අනන්ත ගුණ බෙලෙන් සියලු දෙවි රැකවරණි රැස් කරගත් මේ පිණිය ආශිර්වාදයෙන් මේ හැම දිනම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දීර්ඝායු සම්පත් සැලසේවා තව තවත් සීනුවන දිනු වේවා ධර්මයටම සිත යොමු කරගෙන සැනසෙල්ලේ ජීවත් වෙන්න ලැබේවා ආශිර්වාද. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිජ්ජතු. Udah pujuk kan? Belum pujuk kan? Oh, aku pujuk kan? Amat tekan.